Hello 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 friends. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ අද ඉතින් ඔයාලා දන්නවා ඇති ඔක්කොම කාලේ අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද යන්නේ ෆ්‍රෙන්ඩ්ස් අලුතෙන්ම ආව, අලුතෙන්ම කිව්වට බං අලුතෙන්ම නෙමෙයි ආවේ. ඇවිල්ලා දැන් ටික දවසක් වෙනවා. ටික දවසකින් තව දවස් 4ක් දෝ ඉතින් ඉවර වෙන්න. දැන් තමයි ජෙම් ටික දාගෙන ස්පින් කරන්න. ඉතින් ස්පින් කරන්න කියන්නේ මම මේ කලින් ස්පින් කරා, මේ රෙකෝඩ් කරන්න ස්පින් කරාට පස්සේ අපි දැන් ඉතින් ස්පින් කරපු වීඩියෝ එක පැත්තට යන්. දැන් ඉතින් එතනින් එහා මට මොකක් කියන්නත් නෑ. ඔක්කොටම කලින් අපි YouTube channel එක subscribe කරලා ඉන්න, හරිද? subscribe කරේ නැත්තම් කනවා මරාගෙන. ඔන්න ඉතින් පුරුෂාධිපත්‍යයෙන් දෙනවා පළවෙනි ස්පින් එක, හරිද? හැබැයි ඉතින් දන්නවනේ ගරීනා ලේසියට දෙන්නේ නෑ පළවෙනි ස්පින් එකේ. ඉතින් අපි මේ විදිහට පොඩි ට්‍රිකක් දානවා. ඇත්තට කිව්වොත් මේකත් ට්‍රිකක්. ඉතින් අපි ඊළඟ ස්පින් එක එයි කියලා හිතාගෙන පතාගෙන දෙනවා. ඒකෙන් එනවද? නෑ. එන්නේ නෑ. එහෙම ඉන්නේ නෑ. ගරීනා දෙන්නේ නෑ, හරිද? ගරීනාට මට කියන්න නෑ. ඉතින් ඔය විදිහට ෆ්‍රෙන්ඩ්ස් 25 ඒවා හතරක් දෙන්න ඕනේ. ඔය එක එක කෑලි. මේ යකෝ ගරීනා. අපි 10 ගෝල්ඩ් රොයල් එකක්වත් දීලා බලමු 10. ගරීනා ඉතින් මේවා දෙන්නේ නෑ කියලා දන්න එහෙම බඩුවට ගන්න එපා. මාර අමාරුවෙන් ජෙම් 2000 සෙට් කරගත්තේ. ඒක පොඩි අඩුවට දීපල්ලා. හරි ඉතින් ඔය විදිහට 10 ස්පින් එකක් දෙන්න ඕනේ ඊට පස්සේ. හරි 10 ස්පින් එකක් දුන්නාට පස්සේ එක එක කෑලි තොගයක් වැදුනා මට. ඉතින් ඇත්තටම කිව්වොත් ෆ්‍රෙන්ඩ්ස් ඔයාලා අනිවාර්යෙන් මේ වගේ ටෝකන් වීල් හරි මොන වීල් හරි ත්‍රී වීල් වුණත් කමක් නෑ, මොකක් හරි එකක් ස්පින් කරද්දි පොඩ්ඩක් මේ අතපය තියන් ඉන්න බෑ කියලා දන්නවා. මොකක් හරි ට්‍රිකක් දාලා ස්පින් කරන්න. මොකද ට්‍රික් දානකොට ඔයාලගේ සල්ලි ගන්න නෑ නේ කරේ නෑ. එහෙම දන්නවා නම් කියන්න මං අඩු දාන්නම් කියලා. ඉතින් වැදෙන්නේ නෑ ඔය බලන්න. ඉතින් වැදෙන්නේ නෑ මට කියන්නත් නෑ. ට්‍රික් දාලා ස්පින් කරන්න කියලා තමයි මම මේ කියන්නේ. අපි දැන් වෙන කැරක්ටර් කෙනෙක් මාරු කරලා බලමු. Tá sentindo a energia? මෙයා හොඳයි. ඇලොක් අයියා. Chegou a hora. Solta o som. හරි, ඇලොක් අයියා දාගෙන තමයි ගහන්නේ. ඇලොක් අයියාගේ ලක් එක කොහොමද බලමු. ඇලොක් අයියාගේ ලක් එක හිලක් නම් දික් කරන්න දෙයක් නෑ. මේ විදිහට ක්ලියර් චාර්ජ් කරගන්න. ක්ලියර් චාර්ජ් ක්ලියර් චේත දන්නේ නෑ. ඕන එක. ඕවා දාලා නෑනේ. දැන් ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස්. මොකේටද? ගිහිල්ලා ඔය බෑග් පැක් එක අයින් කරගන්න. හරිද? ඔය විදිහට බෑග් පැක් එක අයින් කරලා ඊට පස්සේ ඕන් බලන්න වැලන්ටයින් එකට ඉමෝටුත් ඇවිල්ලා ඒවා ගන්න ඉතින් ජෙම් නෑ. කරන්ට දෙයක් නෑ. ඉතින් අපි මේ විදිහට YT කලිසමට ස්පින් කරන්න කලින් නෙමෙයි ස්පින් කරන්න ඕනේ කලින් නෙමෙයි. හරි. ඔන්න ගැම්මට දුන්නා වැදෙන්නද නැද්ද? වැදුනද? නෑ, වැදෙන්නේ නෑ. එහෙම වැදෙන්නේ නෑ. පිස්සුද වැදෙන්නේ නෑ. ඒ ඇස්සේ මුන් රික් දාන ඉන්න බෑ, පුදුම අමාරුවක් තියෙනවා. ස්පින් කරනකන් ඉඳලා බලාගෙන ඉඳලා දානවනේ රික් එක. දැන් නම් මේ ගරීනා එක්ක බෑ කරන්න හරිද? මට හුඩු ආවා. දැක්කද වයිට් කලිසම්? රෙදි නැතුව යන්න වෙන්නේ ඉතින්. ගරීනා මට දෙන්න මේක දෙන්න. අඩෝ නෑ බං. හරිම කුජීතයි දැන් ගරීනා. ඉස්සර නම් ටිකක් අඩුවට එක එක දුන්න, දැන් කුජීතයි ගරීනා. හරිම කුජීතයි. දෙදාස් ගානක්, දෙදාස් ගානක් තිබ්බනේ. ඔව්, එක්දාස් තුන්සිය තිස්පහයි තියෙන්නේ. දැන් ඉතින් ගෝල්ඩ් රොයල් දෙන්න ඒකේ කෑලිත් නෑ. ගෝල්ඩ් ටිකත් ඉවරයි, ජෙම් ටිකත් ඉවරයි කියන්න පුළුවන්. බලපංකෝ වැදෙන්නේ නෑ, මොනවා කරන්නද මන්ද? අඩෝ ගරීනා බලු වැඩ කරන්න එපා බං, දීපන්. අනේ දෙන්නකෝ ගරීනා. දෙන්නේ නෑ. මේකිට එහෙම ගහලා මරනවා බං, ඉඳපන්කෝ. තමයි ෆ්‍රෙන්ඩ්ස් මං කියන්නේ ගරීනාගේ මැනේජර් වුණා නම් මම මේ ඔක්කොම උඹලට ෆ්‍රී දෙනවා. සිරාවට කියන්නේ අපේ ලංකා කොල්ලොන්ට විතරයි, අනිත් උන්ට ඕනේ නෑ. ලංකා කොල්ලෝ ඔක්කොටම ෆ්‍රී දෙනවා. මේ බලන්න ඉතින් මේ අය ලස්සන අම්මා. ගෑනුන්ගේ ඒවා නම් වැඩක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. මං ගෑනුන්ගේ ඒවාට කැමති නෑ. ගෑනුන්ගේ ඒවා එපා මට. මට මෙන්න මේ අලුත් එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක හරි මේ රතු එක හරි කොළ එක හරි තමයි ඕනේ. ඒ ඉතින් ගෝල්ඩ් රොයල් එකක්වත් දීලා එකක් නෙවෙයි හතරම දෙන්න. දෙන්න දෙන්න. ගෝල්ඩ් රොයල් කාඩුත් ඉවරයි, ජෙමුත් ඉවරයි, කොයිනුත් ඉවරයි, ඔක්කොම ඉවරයි. සේරම ඉවරයි. කරන්න දෙයක් නෑ. අඩේ ගරීනා කුජීත වෙන්න එපා ඔහොම. YT එකක් දෙන්න අපිත් ආසයි YT කරන්න. YT තමයි කරන්නේ, YT කලිසමක්. ඔන්න ඔකයි ප්‍රශ්නේ හරිද? ගරීනා දුන්නේ නැත්තම් කනවා මරාගෙන. දෙන්නේ නෑ නේ බං. මේකට හොඳින් කියලා බෑ. පදේ අමතන්න වෙනවා.. අඩෝ ගරීනා දෙන්නකෝ ගරීනා. අපි කොහොම හරි ට්‍රිකක් දාලා ගන්න බලමු ඉතින්. තව ජෙම් තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් 1000ක් විතර. ඒ 1000 නැති වුණොත් කරන්න දෙයක් නෑ. එහෙම බැරි වුණොත් අපි එක්ස්චේන්ජ් ටෝකන් දීලා හරි මේවා කරමු ෆ්‍රෙන්ඩ්ස්. 100 ගණක් තියෙන එක්ස්චේන්ජ් ටෝකන්. අඩෝ ආ ඒ එකක් වැදුනා. කින්න බලපන්කො හැටි එකේ. අර ගෑනුන්ගේ රතු පාටේ වැදුනේ බං. ඇයි බං කොල්ලන්ගේ එකක්වත් අද්දන්න බැරි හිතුවද අපි ගේ කියලා? පුදුම ගේ කාරියක් නෙමෙයි ගරීනා කියන්නේ. ඔය ඉතින් ගෑණියක් තමයි එහෙමයි කියලා. එහෙම කරන්න වටිනවද බං ආ? අඩේ දෙන්නේ නෑ නේ බං. බලමු ට්‍රිකක් දාන්න මුන්ට රිග් දාන්න එපා කිව්වට නම් අහන්න. ඔය විදිහට ක්ලියර් චාන්ස් කීප සැරයක් දෙන්න. නෝමල් හතක් පහක් දෙන්න මං 12ක් විතර දෙන්න. එහෙම කරලා බලමු ගරීනා දෙයිද කියලා. Solta o som. ඊය බං. එක්ක පිරිමින්ගේ රතු යද්දි බං කොල්ලන්ගේ මගුලක් කරන්නේ. 領域展開。 ඔය විදිහට ඔයාලා මේ විදිහට ඒ රෑන්ක් සීසන් එකට ගිහිල්ලා සෝලෝ දාන්න, මේක දාන්න මොකද්ද ස්ක්වාඩ් දාන්න, ඩුවෝ දාන්න, රෑන්ක් වලට ගිහිල්ලා ඒ ඉතින් අපි බුය පස්සේ අපි පොඩ්ඩක් ක්ලේම් කරගෙන ඉමු එහෙම. දෙන්නේ නෑ නේ බං මේ ගරීනා. මේකට ගහන්න ඕනේ වන් පන්ච්. ජෙම් නැති අපි වගේ අසරණ උන්ට දෙන්නේ නැත්තේ. ජෙම් තියෙනවා සල්ලි. ජෙමුත් නෑ නේ බං ඒ කියන්නේ හරි. දෙන්නේ නෑ ඉතින් දැන් නම් දෙන්න එකක් වැදුණානේ කොහොම. මං නම් හිතන්නේ නෑ දෙයි කියලා ආපහු. හත්තලා මේ ගෑනුන්ගේ ඒවා එපා පිරිමින් එකක් දීපන්කෝ. අඩෝ බලපන් මං ආස බෑ ෆ්‍රෙන්ඩ්ස් මෙතනින් කොළ පාට එක අපි එක්ස්චේන්ජ් කරමු 200ක් ආවොත්. 250 නම් ගන්න බැරි වෙයි. 200 ගන්න පුළුවන් වෙයි. දැන්ට 116ක් තියෙනවා. ස්පින් කරලා බලමු. බයෙත් බෑ. ඔන්න දුන්නා. නෑ නෑ වැදෙන්නේ නෑ, වැදෙන්නේ නෑ, වැදෙන්නේ නෑ. මං කියවනේ වැදෙන්නේ නෑ. එහෙම ගරීනා දෙන්නේ නෑ අපිට. කුජීත ගරීනා. ගරීනා මෙහෙමයි හරිද? ඔයා මට මේ ජෙම් ටික ඉවර වෙන්න කලින් තව අයිටියක් වැද්දු. මම ගිහිල්ලා සිරාවට පොලයක් ගහනවා ගරීනා හැදි ගෑවෙන්න එපා කියලා. ඇත්තම කියන්නේ බොරු නෙමෙයි. බොරු නම් බලන්න. එන්නේ නෑ නේද? කරන්න බෑ. දැන් ඉතින් පොල් නෙමෙයි ගහන්න එන්නේ, ඔළුවේ ගහන්න එන්නේ ගිහිල්ලා ෆෝන් එක ගරීනා. දෙන්නේ නෑ නේ බං මේ. ඔය දෙන්නකෝ අපිත් Agora o ආසයි. bicho vai pegar. අනේ දැන් නම් එපා වෙනවා ෆ්‍රෙන්ඩ්ස්. දැන් අපි කාව හරි දාගෙන අපි මැක්සිම්ද Everyone else has joined the mob. Maxim බොටා දාගමු, බොටා දාගෙන යමු. මෙහෙමයි දැන් මේ ගරීනා මේක දෙන්නේ නෑ වගේ. අපි තව ක්ලියර් චාන්ස් මේ විදියට මෙහා කරගමු. තුන් පාරක් දුන්නා. අඩා ගරීනා දීපන් බං බලු වැඩ කරන්නේ නැතුව සිරාවට කියන්නේ බොරුවට නෙමෙයි. අඩේ ගරීනා දෙන්නේ නෑ නේ බං, මහා කුජීතයි සිරාවට කියන්නේ. බලපංකෝ එක එක ඇලි වත්තන්නේ කො ඔය 10 කැල්ල තියෙන ඒක වත්තපංකෝ. අනේ බෑ මේක කරන්න, මේක කරන්න බෑ. දෙන්නේ. අඩෝ සිරාවට කියන්නේ දීපන් බං. ඇත්තටම ෆ්‍රෙන්ඩ්ස් ඇයි මේ ගරීනා මෙහෙම කරන්නේ කියලා මං දැන් ටික දවසක ඉඳන් හිතන්නේ. අපි ඉතින් ඔය විදියට කොයින් ටිකක් කාගෙන ජෙම් ටිකක් කාගෙන ස්පින් කරනවා YT. මොකද YT කරන් YT කියලා තමයි තියෙන්න ඕන අනිවාර්යෙන්. මොකද ගෑනුන්ගේ ඒවා තිබ්බට වැඩක් නෑ, කොල්ලන්ගේ ඒවා ඕනම. හරිද? මේ විදියට ට්‍රික් එකක් දාන්න. මේක එක්තරා ට්‍රික් එකක්. හැබැයි මං ආසම කොළ පාට එක. කොළ පාට එක ගන්න. රතු පාට එක හැබැයි ගොඩක් පරණයි. මං ඒක කොළ පාට එක ගන්නේ. වැදෙන්නේ නෑ නේ. ඒකෙත් නෑ. දැන් නම් තරහ යනවා. තරහ යන්නේ නෑ, මල පනිනවා. මල මෙච්චර වෙලා ඇතුලේ තිබ්බ දැන් පැන්නා. ඒත් නෑ. මේක නම් කරන්න බෑ. කොහොම හරි ෆ්‍රෙන්ඩ්ස් මේ ගේම් ටික මදි වුණොත් ඉතින් කරන්න දෙයක් නෑ. I drop crumbs only for the අපි right අලුත් කැරක්ටර් දාගමු මේකට. හරිද? මේ අංක එකේ හිටියේ ජෙම් ටික මදි වුණොත් කරන්න දෙයක් නෑ. අපි ආ ජෙම් ටිකක් දාලා හරි මේවා කරමු. එක්ස්චේන්ජ් ටෝකන් තියෙන 155. 300 ගන්න ගන්න පුළුවන්. ඒත් 200. මං හිතන්නේ පුළුවන් වෙයි කියලා. බැරි වුණොත් ඉතින් ආයෙ ජෙම් ටිකක් දාගෙන මේවා කරමු. වෙන මොනවා කරන්නද? මේ විදියට දුන්නා ස්පින් එකක්. ඒකෙනුත් නෑ.. දෙකේ කෑලිමනේ වැදෙන්නේ. එපා වෙනවා. පහේ එකක්වත්. අඩෝ ඒත් නෑ බං. නෑ. හරි. දැන් නම් ඉතින් බෑ කරන්න මේක. ඉගෙමුත් නෑ, වයිටිත් නෑ. තව එක ස්පින් එක දෙන්නත් පුළුවන්. 10 ස්පින් මේ පහේ ස්පින් එකයි. කෑලි 166යි. කමක් නෑ. මොකද කරන්නේ? ඉල්ල දානවා ඉතින්. ඒකෙනුත් හම්බුණාද නෑ. දැන් නෑ ඉතින් ෆ්‍රෙන්ඩ්ස් කරන්න දෙයක් නෑ. ආයේ ජෙමුත් නෑ දෙන්න 65 තියෙන්නේ. එක ස්පින් ටිකක් දෙන්න නම් පුළුවන්. හැබැයි මං දෙන්න යන්නේ නෑ. මං පස්සේ ජෙම් ටිකක් එකතු කරගෙන පස්සේනේ දැන් ඔහොමම ඉන්න මං ජෙම් ටිකක් දාගෙන ඇවිල්ලා ස්පින් කරන්නම් ක්ෂණික පටස්. ඔහොම පොඩ්ඩක් ඉවසගෙන ඉන්න. අපි ජෙම් ටිකක් දාගෙන ඇවිල්ලා ස්පින් කරමු. බලමු එතකොටත් ගරීනා දෙයිද කියලා. බැරි වුණොත් ඉතින් ටෝකන් 200ක් මං මේවා කරලා දෙන්න තමයි මේවා කරන්න හදන්නේ. ටෝකන් 200ක් ගමු කොහොම හරි. තව ජෙම් ටිකක් දාගෙන. ඔන්න එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් අපි තව ජෙම් ටිකක් දාගෙන නෙමෙයි, ඔව් ජෙම් ටිකක් දාගෙන මං ඇත්තටම ටෝකන් 200 වෙනකන් ස්පින් කරා ෆ්‍රෙන්ඩ්ස්. වැඩිපුර දෙයක් විශේෂ දෙයක් වුණේ නෑ. ඔන්න අපි දැන් ස්පින් කරලා අපි හිතපු විදිහටම අපිට කොළ පාට, අපේ කොළ පාට මේ වයිට් අපි ගත්තා. හරිද? මේ මට ඉතින් ස්පින් කරපු එක රෙකෝඩ් කරන්න බැරි වුණා. ඔයාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන ගමන් මේ වීඩියෝ එක අදින් මෙතනින් අවසන් කරනවා. ඉතින් නැවතත් පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයාලා අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපව subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. ඊළඟට මොන වගේ වීඩියෝ ද ඕනේ කියලාත් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඉතින් අදට අපි ගියා. ගුඩ් බයි කියලා තමයි හැමෝටම කියන්න තියෙන්නේ. එහෙනම් අපි ගියා..